හරි. අපි Python වල දැන් මෙහෙම දෙයක් බලමු. ඒක තමයි දැන් හිතන්න මම මෙහෙම දෙයක් කරා කියලා. print මෙහෙම කළොත් මොන වගේ උත්තරයක් මට එයිද? ඔයගලන්ට දැක්ක නේද? මේ වගේ strings ඔයගලන්ට ಗುಣ කරන්න පුළුවන්. ඒ කියන්නේ ಗುಣ කරන්න කියන්නේ ඒ කී පාරක් print වෙන්න ඕනද කියලා ඔයගලන්ට බලන්න පුළුවන්. දැන් හිතන්න මෙතන 4 දැම්මොත් in කියන එක 4 පාරක් print වෙලා එනවා. Python වලදී එහෙම දේවල් අපිට කරන්න පුළුවන්. හැබැයි මේ දැන් ඔයා බලන්න දැන් මම ගුණ කිරීම වල නැත්නම් එකතු කිරීමක් දානවා. එකතු කිරීමක් දැම්මොත් මොකක් වෙයිද? මට error එකක් එන්නේ. ඒ error එක එන්නේ ඇයි කියලා මම ඔයගලන්ට integer data type එක උගන්වද්දි කියලා දෙන්නම්. එතකොට මේ string උයි integer දෙකම දැනන් ඉන්න එකට ඒක ගොඩක් වටිනවා. එතකොට තේරෙනවා මොකද්ද මම මේ කියන්න හැදුවේ කියලා. ඊළඟට ඔයගොල්ලෝ දැනගන්න දෙයක් තියෙනවා. මම මෙහෙම variable එකක් හදනවා. ඒක තමයි text කියලා මේ වගේ දිග string එකක් type කරනවා. මෙන්න මෙහෙම. දිග එකක් type කරනවා. දැන් මේ ගොඩක් කියන්නේ මේක screen එකනොත් එහාට ගිහිල්ලා. එතකොට අපිට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. මෙන්න parenthesis මෙහෙම on මෙතනින් පටන් ගන්න මෙතන ඉවර කරලා දැන් අපි මෙහෙම කළොත් බලන්න රන් කරලා බැලුවොත් කිසි ප්‍රශ්නයක් නැහැ මේක රන් වෙනවා. ඊට පස්සේ මම ඒක print කරලා බැලුවොත් ඒකත් print වෙනවා. හැබැයි මෙතන මම වෙන් කිරීමක් කරොත් දැන් බලන්න මෙතන lines දෙකකට වෙන් කරලා තියෙනවානේ. හැබැයි මෙතන එහෙම වෙලා නැහැ. එහෙනම් මේ අපිට මේ වගේ line දෙකක variable එකේ string එකේ content එක ලියන්න පුළුවන් මෙන්න මේ parenthesis දාලා. ඊළඟට මම ඔයගලන්ට කියන්නේ වැදගත්ම දෙයක්. මේක තමයි Python මොන හරි string එකක් ගත්තොත් දැන් මම ගන්නවා. string එක තමයි Pythonම ගමුකෝ. මෙහෙම ගත්තම මෙයා මේ values මතක තියාගන්නේ string එකේ values මතක තියාගන්නේ මේ indexes වලට දාගෙන. මේකේ තේරුම ඒ කියන්නේ මෙහෙමයි. දැන් ඔයා මේව print කරොත් කිසි ප්‍රශ්නයක් නැහැ print වෙනවා Python කියලා. හැබැයි ඔයා මෙහෙම දෙයක් කරොත් මොකද වෙන්නේ? මෙහෙම දාලා කියන්නේ මම කියන්නේ කියන එකේ මේ බිඳුවෙනි ඉන්ඩෙක්ස් එක කියවන්නේ කියලා තමයි මේක කියන්නේ. නිකන් මේ අයිඩියා එක ගන්න මම මොකද්ද කියන්න හදන්නේ කියලා. එතන 0. හරි. එතන බලන්නේ p තමයි බිඳුව දාපම ටයිප් වුනේ. print වෙලා ආවේ. ඊට පස්සේ 1 කියලා බලනවා. එතන y. එතන ඔයගලන්ට තේරෙන්නේ මේ මේවට numbers දීලා තියන්නේ කියලා. එතකොට මේක බිඳුව වෙනවා. මෙන්න මේක බිඳුව. මේක බිඳුව. ඊට පස්සේ මෙතනටදී මේක 2. මේක 2. ඊට පස්සේ මේක බිඳුව මේක 1. එතකොට මේක 2. මෙතන 3. මෙතන 4. මෙතන අන්තිමට n කියන්නේ 5. දැන් මෙතන මම 5 දැම්මොත් මට එන්න ඕනේ අනිවාර්යයෙන් මේ විදියට. ඔයාලට දැක්ක නේද? Python වල මේ විදියට ඔයගලන්ට පුළුවන් මේ අකුර කියවන්න. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් මේ වගේ මේ ධන ලකුණනේ. මම මෙහෙම දෙයක් කරොත් මොකද වෙන්නේ? මම දානවා ඍණ. දැන් මෙතන ඍණ 1 වගේ දානවා. ඍණ 1 දැම්මොත් මට n තමයි print වෙලා එන්නේ. හරි බලමු එතකොට ඍණ 2 දාලා මොකක්ද දෙන්නේ කියලා. එතකොට මේ O අකුර. හරි එහෙනම් මේක ඍණ 1 නම් n කියන්නේ ඍණ 1 නම් මේ තියෙන ඍණ 1 නම් මේ තියෙන ඍණ 2 නම් මේක එතකොට h කියන්නේ ඍණ 3 වෙන්න ඕනේ. ඊට පස්සේ මේ තියෙන ඍණ 4 වෙන්න ඕනේ. මේ තියෙන ඍණ 5 වෙන්න ඕනේ. මේ p කියන්නේ ඍණ 6 වෙන්න ඕනේ. හරි බලමු ඍණ 6 දාලා අපිට p අකුර එනවද කියලා. එනවා. එතකොට ඔයගලන්ට තේරුම් ගන්න ඕනේ එතකොට මේක අකුරකට මේ ඉන්ඩෙක්ස් ටයිප් දෙකක් තියෙනවා. ඒ තමයි ධන එකකුත් තියන්න පුළුවන් ඍණ එකකුත් තියන්න පුළුවන්. ඒකට ඔයගලන්ට මෙන්න මේ විදියට ඔයගොල්ලෝ ඒක තේරුම් ගත්තොත් මෙන්න මේක තියෙන Python documentation එකේමයි මම ඔයගලන්ට ඒක පෙන්නන්න. මෙන්න මෙහෙම එකක්. මම මේ ඔක්කොම කමෙන්ට් කරන් යනවා. එතකොට ඉතින් ගැටලුවක් වෙන්නේ නැහැ ඔයගලන්ටත්. එතකොට මේක එතකොට නැත්තම් කම්පයිල් වෙන්න පටන් ගනි රන් කරන්න ගත්තොත්. මෙන්න මෙහෙම.
දැන් ඔයගලන්ට මෙහෙම තේරුම් ගන්න. දැන් p වලට බිඳුවක් තියෙනවා ඍණ 6ක් තියෙනවා. n වලට 5ක් තියෙනවා ඍණ 1ක් තියෙනවා. එතකොට මෙන්න මෙහෙම තමයි මේ ඉන්ඩෙක්සස් හැදිලා තියෙන්නේ. එතකොට වාට මේ දැන් මේක විදියට වාට දැන් මේකේ ඍණ 3 කියවුවොත් ඍණ 3 තියන්නේ h hn. එතකොට ඒ වෙන ධන 3 කිව්වොත් ධන 3ත් hම තමයි. එතකොට මෙන්න මේක ඔළුවේ තියාගෙන ඕගොල්ලොත් මේක try කරලා බලන්න ඕගොල්ලන්ට මොන වගේ උත්තර දෙන්නේ කියලා. ඊට පස්සේ මම ඊළඟ ටියුටෝරියල් එකේ ඕගොල්ලන්ට කියලා දෙන්නම් මේකේ වාට මේ ranges access කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මෙහෙම දාලා වාට මම එක example එකක් පෙන්නන්න. මෙහෙම දාලා වාට මෙන්න මෙහෙම මුළු වචනෙම කියවන්න පුළුවන්. දැන් මෙතන ඕගල් බයි මෙතන පහනේ තියන්නේ මෙතන 6 දැම්මේ කියලා. ඊළඟ ටියුටෝරියල් එකේදී ඔයගලන්ට කියනවා ඊතනට 6 එන්නේ කියලා. අපි ඒකත් එක්කම දැන් මේකත් ඔළුවේ තියාගෙන අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් බලමු කොහොමද මේකේ මේ රේන්ජස් එක අපි ගනුදෙනු කරන්න කියලා.